ආයුබෝවන් අද ට්‍රිලියන් ඉලෙක්ට්‍රොනික්ස් YouTube channel එකෙන් ඔයගලන්ට අලුත් ප්‍රොඩක්ට් එකක් ගෙනල්ලා තියෙනවා. මේක ඇවිල්ලා heat control කරන්න පුළුවන් soldering iron එකක්. මේක digital display එකක් තියෙන soldering iron එකක්. මේක ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට අවශ්‍ය temperature එක digital display එකකින් බලාගෙන කැමති ආකාරයකට තියලා heat එක control කරගන්න. හොඳයි අපි බලමු මේක කොහොමද open කරලා කොහොමද bout එක වැඩ කරන්නේ කියලා. मैनुअल එකක් තියෙනවා මේක පැත්තකින් තියනවා බොක්ස් එකක් පැත්තකින් මම දෙපැත්තකින් මේක තමයි තියෙන්නේ මේක තමයි මේ සෝල්ඩරින් අයන් එක එන්නේ මේක තියෙනවා සිලිකන් කවර් එකක් දාලා මේ බිට් එක වැහෙන්න ඒක මම කරකවල ගලවගත්ත හැකි රබර් බිට් එක මේ රබර් කවර් එකකින් තියෙන්නේ හොඳ ෂාප් තුඩක් තියෙනවා ESD තමයි ගහලා තියෙන්නේ 60 watt හොඳ හුරුබුහුටි බලමු අපි මේක පවර් දීලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා හොඳයි මම මේක දැන් ප්ලග් කරගෙන තියෙන්නේ මේක පවර් ඔන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන රතු පාට බටන් එක ලොන්ග් ප්‍රෙස් එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ ටික වෙලාවක් තප්පර දෙක තුනක් මෙහෙම ඔබාගෙන ඉන්න ඕනේ. අපි බලමු ඔන්න වෙන විදිය. හරි. දැන් ඔයගලන්ට පේනවා ඇති මෙතන ඩිස්ප්ලේ එකේ පෙන්නනවා දැන්ට තියෙන ටෙම්පරේචර් එක. ඒක ටික ටික වැඩි වෙනවා. අපිට මේ දෙපැත්තෙන් මේකේ ටෙම්පරේචර් එක අඩු වැඩි කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද වෙන්නේ කියලා. දැන්ට 354යි 355යි මෙහෙම අඩු ඕ මේ පැත්තට වැඩි කරලා මේක ටෙම්පරේචර් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. එතනක හරි ඉක්මනට හීට් වෙනවා. ඒ වගේම ආයි මේක ඕෆ් කරන්න තියෙන්නේ මෙතනින් මේ පවර් බටන් එක ටික වෙලා ටිකක් හීන හින්දා හොඳට අතට අල්ලලා පාස්සන්න පුළුවන්. තුඩත් හොඳ ෂාප් එකට තියෙනවා. හරි ඉක්මනට රත් වෙනවා. ඒ වගේම හරි හුරුබුටි ඔගුල්ලන්ට මේක ගැන මොනහරි තව ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න මම ඒකට ඉක්මනින් පිළිතුරු සපයන්නම්. හොඳයි ඔයගොල්ලන්ට මේ සෝල්ඩරින් අයන් එක අපේ Facebook page එක හරහා ට්‍රිලියන් ඉලෙක්ට්‍රොනික්ස් කියන ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒකේ WhatsApp number එකක් තියෙනවා. ඒක හරහා ඔයගොල්ලන්ට ඕඩර් එක දාගන්න පුළුවන් නම් නැවත හමු වෙමු අලුත් ප්‍රොඩක්ට් එකක් සමග.